සමගින් ජේසු සමිඳුන් ගෙවමු එක විනාඩිය. යුදාස් කටවහගන්න. අද සුද්ධ ස්වාමින් වහන්සේ සුවිශේෂය තුළ යුදාස්ට තරවටු කිරුවා, කටවහගන්න කිරුවා. ඒකට හේතුව ඇයි කියලා දන්නවද? ලාසරස්ගේ සහෝදරිය මරියා ඇළඟ තිබිච්ච හොඳම දෙයින් ජේසුට ආදරය කරන්න පටන් ගන්නකොට, සුවඳ විලවුන් ජේසුස් වහන්සේ කකුල් දෙකට ගානකොට, ඒක තරහා ගන්න බැරි වෙච්ච යුදාස් මැද්දට පැනලා කිව්වා දුප්පත්ුන්ට ආදරය කරන්න ජේසුට වඩා කියලා. දහවර සහෝදර සහෝදරයනි, අපේ ජීවිතයේ ප්‍රමුඛතා ලයිස්තුවේ උඩින්ම ඉන්නට ඕනේ ස්වාමින් වහන්සේ නෙමෙයිද? දුප්පතුන්ට මිනිස්සුන්ට අපි ආදරෙයි, සබහා දහමට ආදරෙයි, බිරිඳට ස්වාම පුරුෂයට දරුවන්ට ආදරෙයි. හැබැයි ඒ හැමෝටම වඩා ජේසුට ආදරය කරන්න කියලායි ජේසු අපිට කියා දුන්නේ. එහෙමනම් අපේ ජීවිතේ හොඳම දේවල් හොඳම කෙනාට දෙන්නට මහන්සි වෙමු, උන්වහන්සේට ආදරය කරමු.